ශ්‍රී ලංකාවේ ඉතිහාසයේ විශිෂ්ටතම අභිරහස්ථානයක් වන්නේ. Kashyapa was born into a powerful royal dynasty in Sri Lanka. His father was King Dhatusena. ඇති ආශාව කශ්‍යපගේ සිත තුළ වර්ධනය විය. ඔහු තම පියාට විරුද්ධව කුමන්ත්‍රණයක් සැලසුම් කළේය. කශ්‍යප තම පියා වූ ධාතුසේන රජුව අල්ලාගෙන බලය අත්පත් කරගත්තේ. ඔහුගේ සහෝදරයා වූ මොග්ගල්ලාන නැවත පැමිණ ප්‍රහාරයක් එල්ල කරයි යන භීතිය කශ්‍යපට තිබුණි. ඒ නිසා කශ්‍යප රජු අద్භූත ගල් පර්වතයක් මත නව අගනුවරක් ඉදිකිරීමට තීරණය කළේය. පුරාවට ජල උද්‍යානයන්, බිතු සිතුවම් සහ ආරක්ෂිත බලකෝටුවක් ඉදිවිය. වසර කිහිපයකට පසු මොග්ගල්ලාන රජු විශාල හමුදාවක් සමග නැවත පැමිණියේය. පාර්ශවය අතර සිදු වූ සටන ඕතරා භීෂණ විය. රාජ්‍ය අත්විඳි කශ්‍යප රජු අවසානයේ තම ජීවිතය අවසන් කරගත්තේය. අදටත් සිගිරිය ඒ අභිරහස් ඉතිහාසය මතක තබාගෙන සිටී..